මම පළමුවෙන්ම මගේ ගෞරවයක් උද කරන්න කැමතියි දන්ත වෛද්‍ය සංගමයට මෙවැනි අවස්ථාවක් ඔබටත් අපිටත් සංවිධානය කිරීම පිළිබඳව මහාචාර්ය කාල් ෆොන්සේකා මැතිතුමනි ඒ වගේම දිනේෂ් ගුණවර්ධන මැතිතුමා ප්‍රමුඛ සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ලා ඒ වගේම සංවිධායක මණ්ඩලය මාධ්‍යවේදී හිතවතුන් සහ සමගින් අවසරයි. මෙච්චර වෙලා විපක්ෂ කතා වලට අහුම්කන් දීලා ආණ්ඩු පක්ෂ කතාවකට අහුම්කන් දෙනවා කියලා කිව්වා. මේක ඉවර වුණාම හිතේ ඒකෙත් අරකට එක්ක ලොකු වෙනසක් නැහැ කියලා. මීට අවුරුදු 3කට විතර කලින් අපි මේ සයිටම් කාරණය පිළිබඳව පාර්ලිමේන්තුවේ කල්තැබීමේ විවාදයක් පැවැත්වුණා. ඒ කල්තැබීමේ විවාදය පැවැත්වෙන මොහොතේදී පාර්ලිමේන්තුව නියෝජනය කරපු දිනේෂ් ගුණවර්ධන මැතිතුමා මට මතකයි මගේ කතා වේලාවේ සම්පූර්ණ සභාගාරයේ හිටියා. විමල් රත්නායක මැතිතුමා මේ පාර්ලිමේන්තුව නියෝජනය කරේ නැහැ. රමේෂ් පතිරණ මැතිතුමා හිටියා. ඒ වගේම මේ සභාවේ ඉන්නෝ ගැලරියේ ඉඳගෙන අපේ කතාවට සමන් දුන්නු අය. එදා අපි විපක්ෂයේ മന്ത്രിවරු විදියට සඳහන් කරපු කාරණේ අද අපිට අමෝල් රේණුකින්වත් බැහැර වෙන්න බෑ කියන එකයි මගේ විශ්වාසය. ඒකට හේතුව අපි හම්බන්තොට වටායි ගලක් තිබුණා නම් තිබ්බා තමයි. පස්සේ ඒක නෑ කියන්න බෑ. මට එහෙම පුරුදු නෑ. ඉතින් ඒ නිසා ඔබ අවස්ථාවක් ලැබුණොත් අන්තර්ජාලය හරහා ඒ කල්තැබීම් විවාදේ මගේ අදහස් සල්පය ආපහු අන්තර්ජාලය හරහා ගොස් බලන්න. දැන් කියන එකයි එදා කියපු එක අතර වෙනසක් නැහැ. මම මේක දකින්නේ අපේ රටේ අවාසනාවක් විශේෂයෙන්ම කාරණා කීපයක් නිසා. මෙතනින් අපි අති බහුතරයක් නිදහස් අධ්‍යාපනයේ දරුවෝ. අද මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදියට මෙහෙම හිටගෙන හිටියට මට මේ හිට ගන්න පුළුවන් ශක්තිය ලැබෙන්නේ මගේ තාත්තා නිසා. මාස 6කට විතර කලින් තාත්තා නැති වෙනවා. නමුත් මම දන්නවා නිර්මල් රංජිත් මැතිතුමත් එක්ක එකට වැඩ කරලා තියෙනවා මගේ තාත්තගේ මල්ලි කොළඹ විශ්වවිද්‍යාලේ. උන් දැන් නැහැ ජීවතුන් අතර. මගේ 100ට කවදාවත් අකුරු ලියන්න කියන්න පුළුවන් කෙනෙක් නෙවෙයි. 100ගේ ලෝකේ 100 දක්වපු ලොකුම ඉස්කෝලේ තමයි කපුදුව කනිෂ්ඨ විද්‍යාලය. 100ගේ ලෝකේ දකින්න ලොකුම ඉස්කෝලේට මගේ තාත්තා. ඒ කපුදුව කනිෂ්ඨ විද්‍යාලය. තාත්තගේ ලෝකේ දැකපු ලොකුම ඉස්කෝලේ මාව දාන්න පුළුවන් එක මාතර රාහුල විද්‍යාලය. මම සමහරට මගේ දරුවා ලංකාවේ මට දාන්න පුළුවන් ලොකුම ඉස්කෝලේකට දායි. නීති අනුව නම් මට දාන්න පුළුවන් සුජාතා විද්‍යාලයට. මොකද අපේ ගෙදරට වේලදුරින් තියෙන සුජාතා බාලිකා විද්‍යාලේ මාතර කිසිම නීතියක් කඩන්නේ නැතුව දාන්න පුළුවන්. මොකද අපේ තාත්තා ගේ හදලා තියෙන්නම තාත්තා විශ්‍රාමයන් නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂවරයෙක් විදිහට රාහුලේ සුජාතේ ගාවින්ම තමයි ගේ හදලා තියෙන්නේ. මගේ දරුවා කවදා හරි එයාගේ දරුවව එයා දකින්න ලෝකේ ලොකුම ඉස්කෝලේට දායි. ප්‍රශ්නේ තියෙන්නේ අපි අධ්‍යාපනයේ මිම්ම ගන්න ඕන. අපේ 100ගේ ලෝකේ දැකපු ලොකුම ඉස්කෝලේ දරුවෝ ලබන වරප්‍රසාද පිළිබඳව සංවේදී වෙමින් තමයි අධ්‍යාපනයේ මිම්ම ගන්නවා. එහෙම මිම්ම ගැනීමේ නොහැකියාව තමයි නිදහස ලැබන අවුරුදු 69ක් වෙද්දී අපි මේ බිඳින ව්‍යාධිය බවට පත් වෙලා තියෙනවා. ඉස්කෝල වලට දරුවෝ දැවීම කියන එක අදටත් කුණු වෙච්ච ඕජස් ගන්න තුවාලයක්. ප්‍රතිපත්තියක් නැහැ. අවුරුදු 69ක් ගිහලා රටට ඕන විධායක ජනාධිපතිවරයෙක්ද අගමැතිවරයෙක්ද කියන කාරණය තාමත් තර්කයක්. ඡන්දක්‍රමයේ පිළිබඳ තර්කයක්. තාමත් සමස්ත ව්‍යුහය පිළිබඳ තියෙන ප්‍රතිපත්තිමේ ප්‍රශ්න තමයි මේ තියෙන්නේ. දැන් බලන්න 3න් 2 බලයක් එක්කයි
උතුරු කොළඹ තුනෙන් දෙකක බලයක් තියෙන ආණ්ඩුවකින් තමයි උතුරු කොළඹ වෛද්‍ය විද්‍යාලය ස්ථාපනය වෙන්නේ ජයාර්ජයවර්ධන යුගයේ. ඊට පස්සේ ආයි තුනෙන් දෙකක බලයක් තියෙන 2010 ආණ්ඩුව කාලේ තමයි සයිටම් එක ස්ථාපනය. දැන් ආපහු තුනෙන් දෙකක් ආණ්ඩුවක් තියෙන යුගයක තමයි සයිටම් එක තාමත් පවතින්නේ. එතකොට ජයාර්ජයවර්ධන මහත්තයාට වැරදුණු වැරදිල්ල මහින්ද රාජපක්ෂ මහත්තයාටත් වැරදිලා. මට මතකයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ආවෙත් නැහැ මේ අර ඇජෙන්ට්මන්ට් මොෂන් එකේ කතා කරන්න. එදා කතා කරේ සෞඛ්‍ය නියෝජ්‍ය මැතිතුමා ලලිත් දිසානායක මැතිතුමා. දැන් එදත් ඉන් පස්සෙත් සිද්ධ වෙන එකම දෙයක්. ආයතනයක් ඇති වෙනවා. ආයතන වෙනුවෙන් සමස්ත රාජ්‍ය ආයතනයේ දේශපාලකයෝ කවුරුත් ඒ ආයතනයක් වෙනුවෙන් කඹරනවා. මේක ඛේද වාචකයක්. දැන් මං අහන්නේ කැම්බිරිය යුතුව තියෙන ආයතනයක් වෙනුවෙන්ද ප්‍රතිපත්තියක් වෙනුවෙන්ද? දැන් හරිනම් ජයාර්ජයවර්ධන මහත්තයා ගෙනා යුතුව තිබුණේ මේ උතුරු කොළඹ වෛද්‍ය පීඨය නෙමෙයි ස්ථාපනය කර යුතුව තිබුණේ. රටේ සංවාදයක් ඇති කරන්න ඕනේ. මං කියන්නේ වෛද්‍ය අධ්‍යාපනය විතරක් නෙමෙයි සමස්ත අධ්‍යාපනය. මම දැන් ඉන්න ගමන් කිව්වේ තව අවුරුදු 10ක් යනකොට ලොකු අර්බුදයක් එනවා නීති ශේෂ්ත්‍රයේ. අවුරුද්දකට 1200ක් එනවා මේ ලංකාවෙන්ම ක්‍රෙඩිට් කාඩ් එකෙන් පේමන්ට්ස් කරලා මේ ලන්ඩන් යුනිවර්සිටි එකෙන් මෙහි ඉඳගෙන මේ නීති විභාගවලට පෙන්නනවා. අවුරුද්දකට දල වශයෙන් 800ත් 1200ත් පිරිසක්. එතකොට 1980 දශකයේ කළ යුතුව තිබුණේ පළවෙනි සංවාදය ඇති කළ යුතුව තිබුණේ ලංකාවේ මොන ශේෂ්ත්‍රද පෞද්ගලික අධ්‍යාපනයට විවෘත කරන්න කියලා. ඒ සංවාදය කළා. ඒ සංවාදය තුලින් හදාගන්න ඒක දවල පත්‍රිකාවක් ගොතයි කුලප්පුවක් වෙයිද දන්නේ නැහැ. නමුත් දවල පත්‍රිකාව කියන්නේ 82 ආපු එකට තමයි කවුරුත් දවල පත්‍රිකාවක් ගොත මතක් නැහැ 82 දවල පත්‍රිකාව. මම කියන්නේ එහෙම නෙමෙයි. සකස් කරගත යුතුව තිබුණේ සංකල්ප පත්‍රිකාව නැත්නම් දවල පත්‍රිකාවක් කියන දවල පත්‍රිකාව. ඒක තුල හදිය යුතුව තිබුණේ ප්‍රතිපත්ති හදලා නීතිමය රාමුව. ලංකාවේ මොන ශේෂ්ත්‍රවලද පෞද්ගලික අධ්‍යාපනය ඇති කරන්නේ කියලා. ඒ නීතිමය රාමුව තුල ඊළඟට බිහි කළ යුතුව තිබුණේ විධිමත් ආයතනික පද්ධතියක්. ඒ ආයතනික පද්ධතිය හරහායි ආරාධනා කළ යුතුව තිබුණේ මෙන්න මේ ශිෂ්‍යවල උඹලා ඇවිල්ලා පෞද්ගලික අධ්‍යාපන වෙනුවෙන් ආයෝජනය කරපළා කියලා. හැබැයි මේ උනේ ඒක නෙමෙයි 1980. වෛද්‍ය පීඨය ඇති කළා ඒක වෙනුවෙන් සියලු දෙනා කැඳුරුවා. 2010 තුනේ ඒක. ඒතකොට 1980 ඒක වෙනුවෙන් පෙනී ඉන්නවා ඒ වෙනුවෙන් කතා කරනවා අපිට ඒ යුගය ගැන මතක යන්නේ අපි 1980 කියන්නේ මම බාලාංශී හිටපු අවුරුද්ද. නමුත් වෙන්නේ නැත්තේ අන්තිමට ඒකේ කෙලවර තමයි ත්‍රිමා විතානලා වෙනුරල වගේ අය තමුන්ගේ ලෙයින් ජීවිතෙන් වන්දි ගෙව්ව එක. අද වෙනුරලගේ ත්‍රිමා විතානලාගේ පවුල් වලට අර ඒ ලේ ගංගාවේ වෙන කාටවත් වේදනාවක් ඉතුරු වෙලා නැහැ. දැන් මෙතනත් ආයි එහෙම ලේ ගංගාවකට යන්න වුණොත් ඒක ඛේද වාචකයක්. දැන් මේක ඇති කරපුවාමත් උනේ මට මතකයි 2013 මේ එවකට හිටපු උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්තුමාලා රෑ 12 විතර වෙනකන් ඇවිල්ලා රූපවාහිනී සංවාදවල මේ ආයතනයක් වෙනුවෙන් කඹරන. මధుරෝ තලතල මේ මට මතකයි ස්වාධීන රූපවාහිනී රෑ 12 විතර වෙනකන් කතා කරනවා. මගේ කතාවේදී මම අහන්නේ ඇයි මේ අමාත්‍යාංශ ලේකම්වරේ පෞද්ගලික ආයතනයක් වෙනුවෙන් ගිහලා කතා කරන්නේ? ඔව් කතා කළ යුතුව තිබුණේ ප්‍රතිපත්තියක් නෙමෙයි. ඒ නිසා මා විශ්වාස කරන්නේ අපි දිනේෂ් ගුණවර්ධන මැතිතුමා කෝ එදා දිනේෂ් ගුණවර්ධන මැතිතුමාලා 2010 ආණ්ඩුව තුලේ මේ සම්බන්ධයෙන් අරගල කරා කියලා. ඒක ඇත්ත මොකද එතුමාගේ යුගයේ තමයි මොකද මම ඒක පාර්ලිමේන්තුවේ කිව්වා එතුමාගේ යුගයේ තමයි මේ සයිටම් එක වෛද්‍ය අධ්‍යාපනය වෙනුවෙන් නෙවෙයි වෙනත් තොරතුරු තාක්ෂණය අරක මේක වෙනුවෙන් ඔය ඉඩම තුල ඔය කටයුත්ත ආරම්භ කරා. මම ඒ තොරතුරු හැන්සාගත කරා. හැබැයි ඒකේ තමයි අවසානයේදී මේ ඒ වගේම නරක සිද්ධියක් වෙනවා. දිමු ජයරත්න අගමැතිතුමා ලියුමක් ලියනවා රුසියාවට. ඒක ඉතින් නරක තත්ත්වයක්. මං කියන්නේ එදා ලියුණත් අද ලියුණත් ඒක වැරදි. ඒ වගේම සයිටම් ආයතනයේ ජනසතු කිරීම. මේ ජනසතු කිරීම ගැන එක අයගේ අදහස් තියෙනවා. මේ ජනසතු කිරීම සම්බන්ධයෙන් මම දරන මතය හරි විරුද්ධයි. මම කියන්නේ මේක
මේ සයිටම් එකට මොකද්ද කරන්නේ කියන එක හරියි. හැබැයි ජනසතු කිරීම නොකළ යුතුයි. අයි මම එහෙම කියන්නේ. මේක ජනසතු කරොත් මේක හරි කුණුහරුපයක් විකාරයක් බවට පත් වෙනවා. දැන් 1981ක් හදනවා. ඒක ජනසතු කරනවා. එතන බැච් 5ක 6ක පිරිසක් සාධාරණීකරණය. ආයෙත් මේකට ජනසතු කරොත් ආයෙත් අවුරුදු 20කින් 30කින් විතර මේ විදිහට මොකක් හරි අටවලා ජනසතු කළා ඒ කාලය තුල ප්‍රාග්ධනයක් එක්කෙනෙක් දෙන්නේ ගොඩ ගහ ගන්නවා. නොගැලපෙන පිරිසක් සමාජගත කරනවා. මේක ට්‍රැඩිෂන් එකක් වෙයි. මේක තවත් බිස්නස් එකක් වෙයි. මේක නියත වශයෙන්ම තවත් බිස්නස් එකක් බවට පත් කරගන්නවා. ඒ නිසා ජනසතු කිරීම තුලින් යලි දැන් ජයවර්ධන මහත්තයා කරපු එක ආය අවුරුදු 30කින් වුණා. ඒ නිසා ජනසතු කිරීමෙන් එහා ගිය විකල්පයකට අපි සංවාදයේ ගෙනියා යුත්තේ. මම ඒක හිතනවා. මහාචාර්ය කාර්ලෝ ෆොන්සේකා මැතිතුමා තමයි ජනසතු කරපු රාගම වෛද්‍ය පීඨයේ පළවෙනි පීඨාධිපතිතුමා. මම ඒකේ 7 වෙනි ශිෂ්‍ය කණ්ඩායම හිටියේ. ඉතින් ඒ නිසා එතුමාට මේ ගැන ප්‍රමාණික නෙමෙයි මහා ප්‍රබුද්ධ අවබෝධයක් තියෙනවා. ඒ ජනසතු කිරීමෙන් පස්සේ ඊට කලින් කණ්ඩායම වල තත්ත්වයේ පිළිබඳව. මේ එතුමා ලිවම සරසවියෙන් ඉපැරණි කැලණියේ වෙදවරමක් අපට ලැබුණේ කියලා මේ අපි ඒ අභිමානයත් එක්ක තමයි කැලණියට ගියේ. හැබැයි අදටත් අපි කැලණිය විශ්වවිද්‍යාලේ වෛද්‍ය පීඨයේ හිටියකම අපෙන් අහපු අය ඉන්නවා. අදටත් මේ කීයක් විතර ගියාද ඉගෙන ගන්න කියලා. ඒ කියන්නේ තාමත් සමාජය තුල සමහරවිට නැහැ මේ උතුරු කොළඹ මේ වෛද්‍ය පීඨයේ ජනසතුනා කියලා. ඒ විතරක් නෙමෙයි මේකේ ඊළඟ ප්‍රශ්නේ තමයි ඊටම නරක තත්ත්වය. දැන් එදා මීට වැඩිය නරක තත්ත්වයකට ගියා. ඒ කොළඹ උපාධිය දෙන්න හැදුවා. කොළඹ වෛද්‍ය පීඨයේ උපාධිය තමයි දෙන්න හැදුවේ උතුරු කොළඹ වෛද්‍ය පීඨයට. ඒක තමයි අරගලේ ප්‍රධානම ගැටලුව බවට පත්. දැන් මෙතන රෝහල් ටික පාවිච්චි කරන්න බැරුව ඔය මේ නිවිල් ප්‍රනාන්දු රෝහල ඇති කරන මොහොතේ ඒක ස්ථාපනය කරන මොහොතේත් මම මේක ඉතා පැහැදිලිව පාර්ලිමේන්තුවේ සභාගත කරපු ලේඛනයක් තියෙනවා. අඩුම ගානේ පෞද්ගලික රෝහල් ප්‍රතිතනය සහ නියාමනය පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉන්න අදාළ නිලධාරිනියගෙන් ඒ සඳහා අනුමැතියක්වත් අරගෙන තිබුණේ නැහැ රෝහල ස්ථාපනය කරන මොහොතේ. ඒ නිසා එහෙම ගැටලුවක් තිබුණා. සහ මේ මොහොත වෙනකොට නිවිල් ප්‍රනාන්දු රෝහලේ ගුණාත්මක භාවය පිළිබඳව ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂ ගෝචර ඥාණයෙන්ම රට දැනගෙන තියෙනවා අවස්ථා කීපයක. සහ අපි ඔක අවුරුදු 3කට කලින් කිව්ව නිවිල් ප්‍රනාන්දු මහත්තයා මේ ඇඳන් 1002කද කොහෙද රෝහලක් හදන්න යන්නේ ජයවර්ධන මහත්තයත් එක්ක තිබිච්ච ඒරියස් එකක් කවර් කරන්න. ඔව් ඉතින් මම කියන්නේ මේ යමක් කරනකොට මේක මේ බුද්ධිමතුන් විසින් කරන දෙයක් නම් බුද්ධිමතුන් කරන දෙයක් නම් ඒකේ බුද්ධිමත් භාවයක් තියෙන්න බෑ. තාර්කිකය හැම එකේම බුද්ධිමත්. දැන් ජයවර්ධන මහත්තයා හදපු ලොකුම එක 1001 හින්දා. ඒක 1002ක එකක් තමයි මෙතන හදන්නේ. එතන තියෙන දේශපාලනයේ කාරණය මේ පානදුර മന്ത്രി දුරේ පිළිබඳව 1970 දශකයේ අන්තිම අවුරුදු දෙකේ. ඉතින් ඒ නිසා දා පැහැදිලිව අපි විශ්වාස කරන විදිහට අපි ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරු වුණා. අපි ආණ්ඩු පක්ෂය තුල ගෙනියන මේ සංවාදය අපි දා පැහැදිලිව කියන්නේ මේ රටේ මොකක් හෝ ආයතනයක් ඇති කරලා ඒ ආයතන වෙනුවෙන් නිලධාරීන් කඹරන්න එපා. දේශපාලඥයෝ කඹරන්න එපා. ආයතනයක් වෙනුවෙන් කඩ යන්න එපා. නිර්මාණය කරන්න ප්‍රතිපත්තිය. ඒ ප්‍රතිපත්තිය තුල ඊළඟට හදන්න අවශ්‍ය නීතිමය රාමු. ඊට පස්සේ නිර්මාණය කරන්න ආයතනික ව්‍යුහය. ඒ ආයතනික ව්‍යුහය තුල පුළුවන් ජලපෙන ආයතන වලට ආරාධනා කළා. එතකොට මණ්ඩලයක් තියෙනවා. ඒ මණ්ඩල හරහා අවශ්‍ය තීන්දුව ගන්න පුළුවන්. දැන් එහෙම කාරණයක නෙවෙයි මේ යන්නේ. ඒ නිසා මම සයිටම් ආයතනයේ වේවා අනාගතයේ තිබෙන ආයතනයක් වේවා කලින් තිබුණු උතුරු කොළඹ පාලනාධිකාරිය වේවා මම කියන්නේ අපි වරද්දාගෙන තියෙන දේ ඇයි අපිට නාටා එක ඇති කරද්දී ගියපු ගමන මේ කාරණේ කියන්න බැහැ. අපි කියන්නේ ඒකයි. ඒ නිසා ඊට පැහැදිලි
අපි දරන මතය මොකද මේ අවුරුදු 6 තුල මම පැහැදිලිවම අරගල දෙකකට දායක වෙලා තියෙනවා. ඒ දෙකේම කාර්ල් ෆොන්සේක මැතිතුමා තියෙනවා. එකක් තමයි මේ නාටා ඇක්ට් එක පිළිබඳ අරගල. ඒ කාරණේදී අපි කොන්දේසි විරහිතව දුම්කොළ සමාගම් එක්ක අපේ අරගල යනවා. දුම්කොළ සමාගම් වලට අපි කිව්වා හරි අපිට නඩු දාපන් අපි ලෑස්ති පාර්ලිමේන්තුව ඇතුලේ පාර්ලිමේන්තු වරප්‍රසාද එක්ක විතරක් නෙවෙයි ඉන් එළියෙත් උඹලා ගැන කතා කරන්න අපි ලෑස්ති. ඒකට හේතුව 30 අවුරුදු යුද්ධෙදී දවසකට මැරුණේ සාමාන්‍යයෙන් 44ක් වගේ. ඒ දුම්කොළ හින්දා දවසකට 54.7ක් දශමයට කිව්වොත් ආසන්න පූර්ණ සංඛ්‍යාවට වැටෙව්වොත් 55ක් මැරෙනවා. ඒ නිසා කොන්දේසි විරහිතව අපි ඒ කාරණේදී හිටියා ඉන්නවා හෙටත්. වගේම මේ කාරණේදී එක පැත්තකින් නිදහස් අධ්‍යාපනය නිසාම මෙතෙන්ට එන්න පුළුවන් වුණු මිනිස්සු විදියට අපි යුතුයකමක්. අනිත් පැත්තට ජනසතු කරපු රාගම වෛද්‍ය පීඨය අධ්‍යාපනය ලැබපු නිසා අපිට යුතුයකමක් තියෙනවා වෙනුරට ත්‍රිමාවිතානලගේ ලේ වලට සාධාරණයක් කරන්න. ඒකට මම එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරයෙක් වීම බාධාවක් නෙවෙයි. වෙනුරට ත්‍රිමාවිතානලට තියෙන්නේ නැති තමුන්ගේ පුජ්‍යලික දේශපාලනයක් තියෙන්නේ නැති පක්ෂයක් තියෙන්නේ නැති. හැබැයි වෙනුරට ත්‍රිමාවිතානලට ජීවිත පූජා කරන්න උනේ මේ අරගලෙත් එක්ක. ඒ කාරණේදී අපිට වෙනුරලගෙන් ත්‍රිමාවිතානලගෙන් වෙන්න බෑ. ඒ අර්ථයෙන් අනිත් පැත්තෙන් ජනතාවගේ සෞඛ්‍ය පිළිබඳව ඒ වගේම අධ්‍යාපනය අපිට වෙන් වෙන්නට බැරි කාරණා තියෙනවා. ඒකට හේතුව කන්නංගර මැතිතුමාගෙන් පටන් ගත්තා. මම නිදහස් අධ්‍යාපනය ගැන කතා කරද්දී තනියෙන් කන්නංගර මැතිතුමා ගැන කතා කරන්නේ නැහැ. කන්නංගර මැතිතුමාත් ඒ රත්නායක මැතිතුමාත් ඩේවිඩ් වනිගසේකර මැතිතුමා. ඒ තුන් දෙනා තමයි මම නිදහස් අධ්‍යාපනයේ ත්‍රිවිධ රත්නයේ විදිහට සලකන්නේ. සමහරව නිදහස් අධ්‍යාපනයේ පියා විදිහට සලකන්නේ කන්නංගර මැතිතුමා. නමුත් බොහෝ දෙනෙක් දන්නේ නැහැ. ඇත්තටම නිදහස් අධ්‍යාපන ආඥා පනත සම්මත වෙන්නට යන මොහොතේ නිදහස් අධ්‍යාපන ආඥා පනත කොහෙවත් තිබුණේ නැහැ. පළවෙනි ශ්‍රේණි පහළ වාලාංශයේ සිට ප්‍රථම උපාධිය දක්වා නොමිලේ අධ්‍යාපනය දෙන්න ඕන. මේ සභාවේදී දැන් කියුණා දිමල් රත්නායක මහත්මයා නොමිලේ අධ්‍යාපනය කියන එක. ඇත්තටම අපේ නිදහස් අධ්‍යාපන ආඥා පනත කොතනකවත් තිබුණේ නැහැ. පහළ වාලාංශයේ සිට ප්‍රථම උපාධිය දක්වා නොමිලේ අධ්‍යාපනය දෙන්න ඕන කියන වාක්‍යය. ඒ වාක්‍ය නිදහස් අධ්‍යාපන පනතට ඇතුල් කරෙව්වේ එදා දුම්බර මන්ත්‍රීවරයා හිටපු ඒ රත්නායක. එතුමා තමයි නිදහස් අධ්‍යාපන ආඥා පනත හදන්න යෝජනාව ගෙනාවේ. ඒක ස්ථිර කරේ වැලිගම රාජ්‍ය මණ්ඩල සභා නියෝජිත විදිහට හිටපු ඩේවිඩ් වනිගසේකර. ඒක ප්‍රතිඵලයක් විදිහට තමයි කන්නංගර මැතිතුමාගේ මූලිකත්වයෙන් නිදහස් අධ්‍යාපන ආඥා පනත. ඒ නිසා නිදහස් අධ්‍යාපනයේ ත්‍රිවිධ රත්නය වෙච්ච. ඒ රත්නායක කන්නංගර ඩේවිඩ් වනිගසේකර. එතනින් පටන් ගත්තම රාජ්‍ය මණ්ඩල සභාව පාර්ලිමේන්තුව ඉන්පස්සේ 1972 ජාතික රාජ්‍ය සභාව ඉන්පස්සේ ආයි පාර්ලිමේන්තුව නියෝජනය කරන අපිට කිසිසේත් අත්හල නොහැකි වගකීමක් තියෙනවා. ඒ එක පැත්තකින් අධ්‍යාපනය අනිත් පැත්තෙන් ජනතාවගේ සෞඛ්‍යය. ඉතින් ඒ කාරණේදී අපි රජයේ മന്ത്രിවරු බව ඇත්ත. හැබැයි මම ගොඩක් තැන්වල අහලා තියෙනවා මේ කතා කරන කෂේරුකාවක් තියෙනවා කියලා. ඇනටොමිකලි ඒක වැරදි නිසා කෂේරුකාවක් නෙවෙයි කෂේරුවක් නේ තියෙන්න ඕන. කෂේරුකාවක් කියන්නේ ඒක මොන එකක් විතරයි. කෂේරුවක් අපිට තියෙනවා. අපි ඉතා පැහැදිලිව කියනවා මේ කාරණේදී අපි යා යුතුව තියෙන්නේ සමස්ත ප්‍රතිපත්තියක් සම්පාදනය කරගෙන අර මා කියපු ක්‍රමවේදය ඔස්සේ ගමනට. එක්සත් ජාතික පක්ෂයේ විදිහට පෞද්ගලික විශ්වවිද්‍යාල ඇති කරන්නේ නැහැ. ඇති කරනවට විරුද්ධයි එහෙම කියලා කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ අපේ ප්‍රතිපත්තියත් එක්ක අපිට එහෙම කියන්නේ නැහැ. එහෙම කියන්නත් බෑ. පෞද්ගලික විශ්වවිද්‍යාල අපි ඇති කරනවා. ඒක අපේ ප්‍රතිපත්තිය. හැබැයි ඒ විශ්වවිද්‍යාල ඇති කිරීමේදී රාමුවක් ඇති වෙන්න ඕන. ලෝකේ කොහෙවත් වෙළඳපොළ අත්ක්‍රමයේ යටතේ සියල්ල එහෙම අරලා දාලා නැහැ. කොටින්ම ඇමරිකාවවත් එහෙම අරලා දාලා නැහැ. ඒ නිසා අපි ඒ සඳහා රාමුව හදාගන්න ඕනේ. ඒ රාමුව හදා ගැනීම හුදෙක් පාර්ලිමේන්තුව නියෝජනය කරන ආණ්ඩු පක්ෂයේ මැතිවරුන් සහ මන්ත්‍රීවරුන්
නෙවෙයි. පුල් සංවාදයක් ඇතුවයි අපි කරගත යුතු තියෙන්නේ. ඒ නිසා මම හිතන්නේ අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හැදීමේදී කරන සාධාරණය මේ කාරණේදී රටට කරන්න ඕන. ඇයි? 1947 මේ රටේ ස්ථාපනය වෙච්ච ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නෙවෙයි. ඒක සෝල්බරි සාමි දුන්නේ. හැබැයි සෝල්බරි සාමි අපිට ඒක එහෙම දුන්නේ නැහනේ. දිනේෂ් ගුණවර්ධන මැතිතුමා ඇතුළු මේ සභාවේ බොහෝ දෙනෙක් දන්නවා. 1944 වෙනකොට ඇමතිවරුන්ගේ කෙටුම්පතක් තිබ්බා. ඇමතිවරුන්ගේ කෙටුම්පත එහෙම් පිටින්ම ක්‍රියාත්මක කරගන්න තමයි ඇමතිවරු උත්සාහ කළේ. සෝල්බරි සාමි අවසානයේදී දුන්නේ අර ඇමතිවරුන්ගේ කෙටුම්පතේම වෙනස්කම් සහිත කාබන් කොපියක් විතරයි. 1947 ව්‍යවස්ථාව විදිහට 1946 අතරම 46 සිද්ධ වුණේ ඒක. ඇමතිවරු ප්‍රසිද්ධිය සෝල්බරි කොමිසම වර්ජනය කරාට පස්සේ හමු වුණා. ඒ නිසා තමයි සෝල්බරි කොමිසමේ ලේකම්වරිය සර් ඔලිවර් ගුණතිලකගේ බිරිඳ බවට පත් වෙන්නේ. ඒකයි 46 ව්‍යවස්ථාවල. 72 ව්‍යවස්ථාව ඇතුළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ එදා වාමංශික පක්ෂය. 78 ව්‍යවස්ථාව වෙන්නේ එක්සත් ජාතික පක්ෂය. අද අපි ව්‍යවස්ථාවක් වෙනුවෙන් පෙනෙන්නේ නැහැ. ඒම ව්‍යවස්ථාය දිච්ච විදිය වැරදි. ව්‍යවස්ථාය දෙන්න ඕන ජනතාවගේ අදහස් උදහස් එක්ක. ඒ හැදෙන ව්‍යවස්ථාව පිළිබඳ විවිධ මතවාද තියෙනවා. හැබැයි හැදෙන්න ඕනේ එහෙමයි අපි හිතන්නේ. මම කියන්නේ ව්‍යවස්ථාව හැදීමේදී අපි කරන සාධාරණය පෞද්ගලික අධ්‍යාපනය සඳහා මොකද මේකෙදී අපි ඒකයි මා සයිටම් එක විතරක් ගැන කතා නොකරන්නේ හෙට දවසේ නැත්තම් ආයෙ සිද්ධ වෙනවා නීති ශේෂයේ නීතිඥයාටත් වෙන ඉරණම ගැන කතා කරනවා. අනිද්දාට සිද්ධ වෙයි තව කෙනෙක් ගැන කතා කරනවා. ඒ නිසා මා කියන්නේ සමස්තයක් විදිහට අපි බොහෝ ව්‍යුහාත්මක වෙනස්කම් කිරීම අපි කළ යුතුව තියෙනවා නම් ඒ ව්‍යුහාත්මක වෙනස්කම් සිදු කළ යුතුයි. ඒ ව්‍යුහාත්මක වෙනස්කම් කරන අතරේ දැන් මේ සයිටම් එක කියන උපකුලකයේ සම්බන්ධයෙන් වෙනම ක්‍රියාමාර්ග වලට යයි. හැබැයි එතෙන්දී ජනසතු කිරීම කියන කාරණය අනාගතයේ වැරදි පූර්වාදර්ශ ඇතිවෙන්නට ව්‍යාපාර පරමාර්ථ තියන අයට මෙහෙම එකක් කටවලා ආණ්ඩුවට බාර දීලා කීයක් හරි අරගෙන ඒ ඉන්න අතරේ මේ බැචස් ටික දාන්නයි මේක ඉන්න කාලේ ඒ ටිකෙන් සල්ලි ටික හොයන්නයි වෙන සුරවිදනක් බවට පත් කළ යුතු නැහැ කියන එකයි මගේ ස්ථාවරය. බොහොම ස්තුතියි.